උඹට දාන්න පුළුවන්. පුළුවන් පුළුවන්. කොහොමද බං මං හිතන් හිටියේ උඹට මැච් එක ගහන්න බැරුව ගියොත් මාත් නොගහින්. සිරාවටම ඔබ පිස්සෙන්නේ. නිරුෂ සාගි. ඇයි පින්කි? මේ සාගි මං ඔයත් එක්ක කතා කරන්නමයි ආවේ. පින්කි මට ඔයත් එක්ක කිසිම කතාවක් නෑ. අනේ සාගි ඉතින් අහන්නකෝ. මට ඔයාගෙන් මුකුත් අහන්න ඕනෙත් නෑ. අනේ ප්ලීස් සාගි ඔයා හිතන දේ නෙවෙයි උනේ. මං දැක්ක පින්කි. හරි අහන්නකෝ ඉතින් මං කියන දේ ඔයා. මොකද්ද බං? අපි යම් බං. අනේ සයාගි. මේ මොකද්ද සීන් එක කියපන්. නිරූෂ කියන්නකෝ සයාගිට. සයාගිට කියන්නේ මං මුකුත් දන්නේ නෑනේ. එයා මේ වැරදියට තේරුම් අරන් ඉන්නේ. මොකක් ගැනද? නිරූෂ අපි යම් බං. මට මෙයත් එක්ක කිසිම කතාවක් නෑ. හරි යන්.